ටෙක් ෆුඩ් වලින් මම ආහාර තාක්ෂණයේ වැදගත් දේවල් පිළිබඳව කතා කරනවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ NVQ හරහා කොහොමද ෆුඩ් ටෙක්නොලොජි එහෙම නැත්නම් ආහාර තාක්ෂණ වේදේ හදාරන්නේ කියන කාරණය පිළිබඳව. NVQ එහෙම නැත්නම් National Vocational Qualification ජාතික වෘත්තීය සුදුසුකම. අපි දන්නවා මේකේ NVQ level 1 වල ඉඳලා NVQ level 7 වලට එනකන් මට්ටම් 7ක් තියෙනවා. මේකෙදී අපි NVQ level 1 වල ඉඳලා NVQ level 4 වලට එනකන් ඒ කියන්නේ 1 2 3 4 මෙන්න මේ levels 4 අපි හඳුන්වනවා national certificate level එක විදිහට. ඊට පස්සේ NVQ level 5 එක අපි හඳුන්වනවා diploma මට්ටම. NVQ level 6 එක higher national diploma ඒ කියන්නේ HND මට්ටම විදිහට අපි හඳුන්වනවා. ඊට පස්සේ NVQ level 7 මේක තමයි අපි ඩිග්‍රී ලෙවල් එක විදිහට හඳුන්වන්නේ. මීට කලින් මම මේ දේවල් පිළිබඳව කතා කරලා තියෙනවා. NVQ කියන්නේ මොනවද? NVQ වල පාතේ කොයි විදිහටද තියෙන්නේ? හදාරන්න පුළුවන් පාඨමාලාවන් ඉන්ස්ටිටියුට් මොනවද? මේ දේවල් පිළිබඳව මම කතා කරලා තියෙනවා. මෙතනදී මම මේ පොඩි මතක් කිරීමක් තමයි සිදු කරේ. මුලදීම මතක් කරන්න ඕනේ දැන් NVQ හරහා අපි ෆුඩ් ටෙක්නොලොජි හදාරනවා නේ. ඒ කියන්නේ මේ ආහාර තාක්ෂණ වේදේ කියන පාඨමාලාව හදාරනවා නම් මේ පාඨමාලාව හදාරන්න පුළුවන් වෙන්නේ NVQ level 6 වලට. ඒ කියන්නේ මේ HND level එකට තමයි NVQ level 6 food technology පාඨමාලාව හදාරන්න පුළුවන් වෙන්නේ. ඒකෙදි ඔයා NVQ level 7 ඒ කියන්නේ degree level එකට යනවා නම් ඔයාට හදාරන්න තියෙන පාඨමාලාව තමයි food process technology. ඒ කියන්නේ ආහාර සැකසුම් තාක්ෂණය. මේකෙන් තමයි NVQ level 7 ඒ කියන්නේ degree එක ගන්නවා නම් ඔයාට bachelor of technology food process technology degree එක තමයි ඔයාට ගන්න පුළුවන් වෙන්නේ. මීට අමතරව හදාරන්න පුළුවන් උපාධි පාඨමාලාවන් ඒ කියන්නේ NVQ පාඨමාලාවන් කීපයක් තියෙනවා. ඒ දේවල් පිළිබඳවත් මම ඉදිරියේදී මතක් කරන්නම්. අපි දන්නවා සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාලවල මේ ආහාර ශාස්ත්‍රය ගත්තම ෆුඩ් ඉන්ඩස්ට්‍රි එක ගත්තම ඒ හා සම්බන්ධ වෙන උපාධි පාඨමාලාවන් විවිධ උපාධි පාඨමාලාවන් තියෙනවා. උදාහරණ විදිහට ෆුඩ් ටෙක්නොලොජි, ෆුඩ් ප්‍රොසෙස් ටෙක්නොලොජි, ඒ වගේම ෆුඩ් සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි, ෆුඩ් සයන්ස් ඇන්ඩ් නියුට්‍රිෂන්ස්, ෆුඩ් ක්වොලිටි මැනේජ්මන්ට්, ඒ වගේම ෆුඩ් ඉන්ජිනියරින් මේ වගේ විවිධ පාඨමාලාවන් උපාධි පාඨමාලාවන් විශ්වවිද්‍යාලවල හදාරන්න තියෙනවා. එතකොට මේ NVQ හරහා ඔයා හදාරනවා නම් හදාරන්න පුළුවන් වෙන්නේ මෙතනදී ෆුඩ් ටෙක්නොලොජි සහ ෆුඩ් ප්‍රොසෙස් ටෙක්නොලොජි කියන පාඨමාලාවන්. මීට අමතරව තව පාඨමාලාවක් තියෙනවා. ඒ පිළිබඳව මම දැනුවත් කරන්නම්. අපි මේක NVQ level 7 වලින් පටන් ගත්තොත් ඒ කියන්නේ දැන් අපි හිතමු කෙනෙක් ඉන්නවා BTech ෆුඩ් ප්‍රොසෙස් ටෙක්නොලොජි වලින් මේ පාඨමාලාව හදාරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා. එතකොට මේ කෙනාට අපි දන්නවා අපි හැමෝම දන්නවා NVQ level 7 උපාධි පාඨමාලාවන් මේ NVQ හදාරන අයට උපාධි පාඨමාලාවන් හදාරන්න තියෙන විශ්වවිද්‍යාලය තමයි ශ්‍රී ලංකා වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය. අපස උසස් පෙළ හදාරලා මේ පාඨමාලාව හැදෑරීමට බලාපොරොත්තු වෙනවා නම් බයොලොජිකල් සයන්ස් හෝ බයෝසිස්ටම් ටෙක්නොලොජි කරලා මේකෙදි මේ පාඨමාලාව සඳහා අයදුම් කරන්න පුළුවන්. මේකෙදි මේ පාඨමාලාවන් සඳහා ඇතුළත් කරගන්නේ ඉසෙඩ් අගේ මත. සීමිත පිරිසක් තමයි මේ සඳහා ඇතුළත් කර ගැනීම සිදු කරගන්නේ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් NVQ level 5 or 6 හදාරලා NVQ වලින් 5 or 6 හදාරලා මෙන්න මේ කියන ෆීල්ඩ් වලින්, ඒ කියන්නේ food technology, agriculture, food quality, laboratory technology in chemistry, post harvest technology මෙන්න මේ වගේ පාඨමාලාවන් වලින් NVQ level 5 or 6 හදාරලා ඔයාට පුළුවන් මේ පාඨමාලාවන් සඳහා, ඒ කියන්නේ මේ BTech food process technology පාඨමාලාව සඳහා ඇප්ලයි කරන්න. මේකෙදි ඔයාට ඇප්ටිටියුඩ් ටෙස්ට් එකක් තියලා තමයි මේකට ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. මේ සඳහා සීමිත පිරිසක් තමයි ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. එතකොට මෙන්න මේ ක්‍රම දෙකට තමයි NVQ level 7 food process technology පාඨමාලාවට කෙලින්ම ඇප්ලයි කරන්න තියෙන ක්‍රම දෙක. ඊළඟට food technology, food process technology නෙවෙයි NVQ level 6 5 6 food technology හදාරන්න තියෙන අවස්ථාවන් පිළිබඳව කතා කරොත් මේ වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය යටතේම තියෙනවා විශ්වවිද්‍යාල විද්‍යායතන 6ක්. මෙන්න මේ විශ්වවිද්‍යාල විද්‍යායතන 6න් University College of Ratmalana, University College of Matara, University College of Jaffna මෙන්න මේ කියන විශ්වවිද්‍යාල විද්‍යායතන 3 තුල food technology ආහාර තාක්ෂණය NVQ level 6 වලට එනකන් හදාරීමට ඔයාලට අවස්ථාව තියෙනවා. එතකොට මේ විශ්වවිද්‍යාල විද්‍යායතන වලට සිසුන් ඇතුළත් කර ගැනීමේදී ඇතුළත් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලයට ඇතුළත් කරගන්නවා වගේම ඒ තමයි අපස උසස් පෙළ ප්‍රතිඵල මත මේ සඳහා ඔය ආයෝජන කරනවා නම්
ඔයා උසස් පෙළ විභාගය සඳහා බයලොජිකල් සයින්ස් හෝ බයෝසිස්ටම් ටෙක්නොලොජි හදාරලා තියෙන්න ඕනි. එහෙම නැත්නම් ආර්ට්විත් ක්‍රෙඩිට් පාස් තියෙන්න ඕනි ෆොර් ටෙක්නොලොජි හෝ ඇග්‍රෝ ටෙක්නොලොජි වලට. මේ සබ්ජෙක්ට් A-level වලට කරලා තියෙනවා නම් ඔයාට මේ විශ්වවිද්‍යාල විද්‍යායතන වලට අයදුම් කිරීමට හැකියාව තියෙනවා. මේකෙදිත් ටෙස්ට් එකක් තියලා සීමිත සිසුන් පිරිසක් තමයි මේවටත් ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. එහෙම නැත්නම් මේ සඳහා අයදුම් කරන්න පුළුවන් ඊළඟ ක්‍රමවේදය තමයි ඔයා NVQ level 4 baker cook එහෙම නැත්නම් food and vegetable processor කියන මෙන්න මේ පාඨමාලාවන් තුනෙන් එකක් NVQ level 4 කරලා තියෙනවා නම් සම්පූර්ණ කරලා තියෙනවා නම් ඔයාට මේ විශ්වවිද්‍යාල විද්‍යායතන වලට අයදුම් කිරීමට හැකියාව තියෙනවා. මේ ඒ කියන්නේ A level සහ මෙන්න මේ කියන NVQ level 4 පාඨමාලාවන් කරලා තියෙන අයත් අර විදිහටම ටෙස්ට් එකක් තියලා තමයි සීමිත පිරිසක් ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. ඒ වගේම NVQ level 5 6 for technology හදාරන්න පුළුවන් තවත් ඉන්ස්ටිටියුට් එකක් තමයි මේ College of Technology කියන්නේ. මේක තියෙනවා කැන්ඩි අරුප්පල. මේකෙදිත් ඔයාට NVQ level 4 complete කරලා තියෙනවා නම් අර මම කියපු ෆීල්ඩ් වල ඒ කියන්නේ කෝසස් කරලා තියෙනවා නම් fruit and vegetable processor cook එහෙම නැත්නම් bake කියන මෙන්න මේ පාඨමාලාවන් තුනෙන් NVQ level 4 කරලා තියෙනවා නම් හෝ A level ප්‍රතිඵල මත ඔයාට මේ සඳහාත් අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට තමයි NVQ level 5 6 හැදෑරීමට අවස්ථාවන් තියෙන්නේ. එතකොට අපි හිතමු කෙනෙක් ඉන්නවා උසස් පෙළ අසමත් වෙලා මේ NVQ පාඨමාලාවක් විදිහට ආහාර තාක්ෂණ විද්‍යාව ෆුඩ් ටෙක්නොලොජි හදාරන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. මේ වගේ කෙනෙක් ෆුඩ් ටෙක්නොලොජි NVQ level 5 6 හදාරන්න මේ වගේ කෙනෙකුට තියෙන අවස්ථාව තමයි මේ කෙනෙක් මුලින්ම සිදු කරන්න ඕනි NVQ level 4 baker cook fruit and vegetable processor මෙන්න මේ කියන පාඨමාලාවන් තුනෙන් එකක් මුලින්ම හදාරන්න ඕනි. ඊට පස්සේ තමයි ඔවුන්ට අර මම කියපු විදිහට මේ යුනිවර්සිටි කොලෙජස් සහ කොලෙජ් ඔෆ් ටෙක්නොලොජි මේවට ඇප්ලයි කිරීමට අවස්ථාව තියෙන්නේ. මේ පාඨමාලාවන් ඔයාලට හදාරන්න පුළුවන් ඩිස්ට්‍රික්ට් වොකේෂනල් ට්‍රේනින් සෙන්ටර් ඇතුළු තවත් NVQ හදාරන්න පුළුවන් ඉන්ස්ටිටියුට් ගොඩක් තියෙනවා. මේ වගේදී ඔයාට මේ NVQ පාඨමාලාවන් NVQ level 4 හදාරලා ඔයාට පුළුවන් NVQ level 5 6 සඳහා ෆුඩ් ටෙක්නොලොජි හදාරන්න. දැන් මේ විදිහට NVQ level 5 6 7 ඒ කියන්නේ NVQ level 5 6 ෆුඩ් ටෙක්නොලොජි සහ NVQ level 7 වලට ෆුඩ් ප්‍රොසෙස් ටෙක්නොලොජි හැදෑරීමට අවස්ථාව තියෙනවා. ඊළඟට කෙනෙක් ඉන්නවා නම් සී ෆුඩ් ඉන්ඩස්ට්‍රි එකට කැමති කෙනෙක් ඉන්නවා නම් මේ අයට උපාධි පාඨමාලාවක් හදාරන්න අවස්ථාව තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා සාගර විශ්වවිද්‍යාලය. ශ්‍රී ලංකා ඕෂන් යුනිවර්සිටි එකේ ඔයාට පුළුවන් BTech Aquaculture and Seafood Technology Bachelor of Technology degree එකක් හදාරන්න මේකෙත් අවස්ථාව තියෙනවා. මේකෙත් entry qualification විදිහට තියෙන්නේ ඔයා අපස උසස් පෙළ සඳහා බයොලොජිකල් සයන්ස් හෝ බයෝසිස්ටම් ටෙක්නොලොජි හදාරලා මේකෙත් ඉසෙඩ් අගය මත තමයි ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. ඒ වගේම කලින් අර වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය වගේම තමයි මේකෙත් ඔයා NVQ level 5 or 6 complete කරලා තියෙනවා නම් food technology වලින් හෝ aquaculture වලින් ඔයාට පුළුවන් මේ පාඨමාලාව ඒ කියන්නේ මේ උපාධි පාඨමාලාව සඳහා සාගර විශ්වවිද්‍යාලයේ තියෙන උපාධි පාඨමාලාව සඳහා ආයුධම් කරන්න. මේකෙදිත් ටෙස්ට් එකක් තියලා තමයි ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ. එතකොට මේ ශ්‍රී ලංකා සාගර විශ්වවිද්‍යාලය කියන්නේ වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය වගේම NVQ හදාරන්න පුළුවන් විශ්වවිද්‍යාලයක්. මේකෙදිත් ඔයාට ඒ කියන්නේ සීෆුඩ් ඉන්ඩස්ට්‍රි එකට කැමති අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේකෙත් NVQ පාඨමාලාවන් හදාරන්න. ඒ වගේම මේකේ තවත් පාඨමාලාවන් විශාල ප්‍රමාණයක් තියෙනවා. NVQ හදාරන්න පුළුවන් වෙනත් පාඨමාලාවන් විශාල ප්‍රමාණයක් තියෙනවා. මේකෙදි ඔයාලට පුළුවන් NVQ level 5 and 6 ඒ කියන්නේ ඩිප්ලෝමා සහ උසස් ඩිප්ලෝමා seafood technology හදාරන්න. මේකෙත් entry qualification විදිහට තියෙන්නේ A level වලට biological science හෝ biosystem technology කරලා තියෙනවා නම් ඔයාට මේ සඳහා ආයුධම් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මම මුලින් සඳහන් කළා A level අසමත් කෙනෙක් හෝ A level හදාරලා නැති කෙනෙක් කොයි විදිහටද food technology හදාරන්න ඔවුන්ට අවස්ථාව තියෙන්නේ මේ NVQ හරහා. ඒ වගේම මේ සාගර විශ්වවිද්‍යාලයේත් දැන් A level හදාරලා නැති කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට පුළුවන් O level හදාරලා තියෙන කෙනෙක්
ඉන්නවනම් ඒ කෙනාට පුළුවන් ඕෂන් යුනිවර්සිටි එකේ තියෙනවා aquaculture NVQ level 4 පාඨමාලාව. ඒකෙන් පස්සේ ඔයාලට පුළුවන් seafood technology NVQ level 5 6 හදාරන්න. ඒකෙන් පස්සේ ඔයාලට BTech aquaculture and seafood technology උපාධි පාඨමාලාව හැදෑරීමේ අවස්ථාව තියෙනවා. මේ විදිහට ඔයා NVQ level 5 6 ඒ කියන්නේ ඩිප්ලෝමා හෝ උසස් ඩිප්ලෝමා ලෙවල් එකට මේ පාඨමාලාවන් ඒ කියන්නේ food technology හෝ seafood technology මේ වගේ පාඨමාලාවන් හදාarලා තියෙනවා නම් ඔයාලට පුළුවන් food quality management ඒ වගේම biosystem technology මෙන්න මේ වගේ උපාධි පාඨමාලාවන් හැදෑරීමටත් අවස්ථාව තියෙනවා. ඒ වගේම මම මුලින් සඳහන් කළා වගේ seafood industry එකට කැමති අය ඉන්නවනම් ඒ කියන්නේ ඒක ඇත්තටම හොඳ industry එකක්. ඒ අයට පුළුවන් උපාධි පාඨමාලාවක් විදිහට මම මුලින් සඳහන් කළා වගේ BTech aquaculture and seafood technology උපාධි පාඨමාලාවත් හදාරන්න අවස්ථාව තියෙනවා. ඉතින් food industry එකට සම්බන්ධ ඩිප්ලෝමා, උසස් ඩිප්ලෝමා සහ උපාධි පාඨමාලාවන් විදිහට මෙන්න මේ වගේ පාඨමාලාවන් තමයි ඔයාලට NVQ විදිහට හදාරන්න අවස්ථාව දැනට ශ්‍රී ලංකාවේ තියෙන්නේ. මේ දේවල් පිළිබඳව ඔයාලට ගැටලුවක් තියෙනවා නම් සහ දැන ගැනීමට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක සඳහන් කරන්න. ඒ වගේම මීට අමතරව තවත් දේවල් ගැන දන්නවා නම් අනිත් අයට දැනගන්න මේ දේවල් පහලින් සඳහන් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.